අපේ අම්මගේ ක්‍රෂ් එක. මේ තොපිත් එක්ක බෑ මේ ලබ්බ කරන්න. මං ඔන්ලයින් ක්ලාස් බලනකොට සර්ගේ සර් අපේ අම්මා වැඩ ටික නතර කරලා සර්ගේ දිහා බලන් ඉන්නවා. මොනවා වුණත් අපේ තාත්තා පව්. තව චුට්ටයි සර් පහලට යන්න. හරි කරදරයක් මේ ගෑනු. මේ බලපන් ඒක කැත. සර් බලන්නකෝ ආපු වෙලාවේ ඉඳන් සන්තෝසෙන් මයික් එකකුත් තියාගෙන කෑක් ගහ එහෙට යනවා මෙහෙට යනවා. සර් චුට්ටක් කට පියා ගන්න. සර්ට මොනවා වුණත් ආදරේ අන්තිම ටික. විශ්වාසයක් තියාගෙන මේ චිට් එක දිග ඇරලා බැලුවට love you sir. බලන්නකෝ අන්තිම ටික හොඳයි ආ. හරිද? හරි සන්තෝසයි. දැන් බලමු මේ අස්සේ තියෙන ඒවා අරගෙන. හරි වලත්තයි මේ ගෑන් ළමයි නේ. පොළොන්නරුවේ ඔක්කොම එහෙමද ගෑන් ළමයි? ඔව්ද? ඈ? මේ ඔව් කියන්නේ?.